ගතව පැවිසි හතරක කාලය තුළ වැඩිම වර්ෂාපතනයක් ලැබී ඇත්තේ මහනුවර දිස්ත්‍රික්කයේ ඇල්කඩුව ප්‍රදේශයටයි. එය මිලිමීටර් 91.8ක් ලෙස සටහන් වුණා. අයහපත් කාලගුණයේ හේතුවෙන් දිස්ත්‍රික්ක 20ක පවුල් 5341කට අයත් පුද්ගලින් 18473 දෙනෙකු තවමත් ආපදාවට ලක්ව සිටිනවා. දැදුරුවේ වාන් දොරටු දෙකක් අඩි දෙක බැගින්ද පොල්ගුල ජලාශයේ වාන් දොරටු පහක් අඩියයි අඟල් හතර බැගින්ද විවෘත කර තිබෙනවා. එමෙන්ම කුකුලේගඟේ එක් වාන් දොරටුවක් විවෘත කර පවතිනවා. මේ අතර ජාතික ගොඩනැගිලි පරීක්ෂණ සංවිධානය පවසන්නේ නිකුත් කර ඇති නායම් අනතුරු ඇඟවීම් නිවේදන තවදුරටත් ක්‍රියාත්මක බවයි. කල්තා දිස්ත්‍රික්කයේ මතුකම ප්‍රාදේශීලිකම් කොට්ටාසයටත් මහනුවර දිස්ත්‍රික්කයේ උඩපළාත ප්‍රාදේශීලිකම් කොට්ටාසයටත් නුවර එළිය දිස්ත්‍රික්කයේ අඹගමුකෝලේ සහ කොත්මලෙන් ප්‍රාදේශීලිකම් කොට්ටාසවලටත් රත්නපුර දිස්ත්‍රික්කයේ මුල්පේ සහ රත්නපුරයන් ප්‍රාදේශීලිකම් කොට්ටාසවලටත් අදියර දෙක යටතේ අවධානය සිටින නිවේදන නිකුත් කරන ලැබුව අතර කොළඹ දිස්ත්‍රික්කයේ සීතාවක සහ පාදුක්කන් ප්‍රාදේශීලිකම් කොට්ටාසවලටත් කල්තා දිස්ත්‍රික්කයේ ඉංගිරිය ප්‍රාදේශීලිකම් කොට්ටාසයටත් මහනුවර දිස්ත්‍රික්කයේ යටිනුවර ගඟවට කෝරළය ගඟ ඉහළ කෝරළය උඩුනුවර සහ පස්බාග කෝරළයන් ප්‍රාදේශීලිකම් කොට්ටාසවලටත් කෑගල් දිස්ත්‍රික්කයේ රුවන්වැල්ල ගලිගමුව දැරණියගල රඹුක්කන කෑගල්ල දෙහිඔවිට යටියන්තොට වරකපොල මුලත්කොහපිටිය මාවනැල්ල සහ අරණායගෙන් ප්‍රාදේශීලිකම් කොට්ටාසවලටත් කුරුණෑගල දිස්ත්‍රික්කයේ රිදීගම සහ මාවතගමෙන් ප්‍රාදේශීලිකම් කොට්ටාසවලටත් නූරේලිය දිස්ත්‍රික්කයේ නූරේලිය ප්‍රාදේශීලිකම් කොට්ටාසයටත් රත්නපුර දිස්ත්‍රික්කයේ කලවාන කුරුබිට බලංගොඩ ඇහැලියගොඩ කිරියැල්ල අයගම සහ ඇලපාතයන් ප්‍රාදේශීලිකම් කොට්ටාසවලටත් අදියර එක යටතේ විමසිලිමත් බව සිටින නිවේදනය ක්‍රියාත්මක වන අතර මෙම නිවේදනය හෙට උදෑසන 8 දක්වා ක්‍රියාත්මකයි. පවතින අයහපත් කාලගුණ තත්වයේ හේතුවෙන් මතුගම මීගහතැන්න කටුකලේ ප්‍රදේශයේ නිවසක් මතට බැම්මක් කඩා වැටීමෙන් අනතුරක් සිදුව තිබෙනවා. මෙම අනතුරෙන් තුවාල් ලැබූ පුද්ගලයෙකු ඇල්පිටිය රෝහලට ඇතුළත් කෙරුණා. අධික වර්ෂාව හේතුවෙන් බුත්තල නගරයේ මාර්ග රැසක් ජලයෙන් යටව පවතිනවා. වැල්ලවාය මොන්රාගල මාර්ගයේ සහ බඩල්කුඹුර බුත්තල මාර්ගයේ මෙලෙස යට වූ අතර මාර්ගයේ ගමනාගමනයට බාධා එල්ල වී තිබෙනවා. මේ අතර බස්නාහිර සහ සබරගමු යන පළාත්වලත් ගාල්ල මාතර සහ නුවරඑළිය යන දිස්ත්‍රික්කවලත් ඇතැම් ස්ථානවලට මිලිමීටර් 100ට වඩා තද වැසි ඇති විය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව දැනුම් දෙනවා. දෙවෙන හරහා පවතින නිර්තදිග මෝසම් තත්ත්වයේ හේතුවෙන් පැවතුණු සුළං තත්ත්වයේ අඩුවීමක් තිබුණත් අපි වැසි තත්ත්වය ඉදිරියටත් බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන් දිවයිනේ නිර්තදිග කොටසට වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇති වෙන්න පුළුවන් මේ දින දෙක තුළ. බස්නාහිර සබරගමුව මධ්‍යම සහ දකුණු පළාත්වල විටින් විට වැසි ඇති වේවි. ඒ වගේම වයඹ පළාතෙත් ගත්තහම වැසි වාර කිහිපයක් යෑමේ ඉඩකඩක් තියෙනවා. ඒ අතරින් බස්නාහිර සහ සබරගමුව පළාත්වලත් ඒ වගේම ගාල්ල මාතර සහ නුවරඑළිය යන දිස්ත්‍රික්කවල ඇතැම් ස්ථානවල මිලිමීටර් 100 දක්වා වගේ තද වැසි අපි අපේක්ෂා කරනවා. දිවෙන හරහා පවතින සුළං තත්ත්වයේ අඩුවීමක් තියෙනවා. නමුත් වැසිත් සමග తాවකාලිකව තද සුළං සහ අකුණු අනතුරු ඇති වෙන්න පුළුවන්. ඒ පිළිබඳ අවධානයෙන් ඉන්න කියලාත් අපි මහ ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. දිවෙන වටා මුහුදේ කාලගුණය සැලකුවහම පුත්තලම සිට කොළඹ ගාල්ල හරහා හම්බන්තොට දක්වා වන වෙරළට ඔබෙන්නන මුහුදු ප්‍රදේශවල වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇති වේවි. දිවෙන වටා මුහුදේ සුළං ප්‍රවාහයේ තරමක් අඩු වෙලා තියෙනවා. දීවර ප්‍රජාවට සහ නාවක ප්‍රජාවට මුහුදු යන්න අපි නැවත දැනුම් දෙන තුරු නවත්තලා තිබුණා. ඒක අපි ඉවත් කළා తాවකාලිකව. අද දින ගාල්ල සිට මාතර හරහා හම්බන්තොට දක්වාන වෙරළට ඔබෙන්නන මුහුදු ප්‍රදේශවල සුළඟ පැයට කිලෝමීටර 50 65ක් වගේ වෙන්න පුළුවන්.